කියලා කියන්නේ කැවිලි අතර ඊටම ප්‍රණීත ඒ වගේම වැදගත් පෙළේ කැවිලි වර්ගයක්. ඉතින් කැවුම් වල අපි රස බලලා තිබුණට කැවුම් කාලා තිබුණට කැවුම් වල පිටි මිශ්‍රණය හදාගන්න හැමෝටම බෑ. ඉතින් අද අපි ඊටම කෙටි වෙලාවක් ඇතුළත මේ පිටි මිශ්‍රණය හදාගන්න විදිය තමයි දැන් මේ කියන්න හදන්නේ. හාල් පිටි කිලෝක ප්‍රමාණයෙන් කැවුම් හදද්දී ඊට එකතු කරන්න ඕන සේසු ද්‍රව්‍ය තමයි මේ. පාන් පිටි ග්‍රෑම් 100ක්, සමපෝෂ වැනි පිටි මිශ්‍රණ ග්‍රෑම් 100ක්, ඒ වගේම ලුණු සල්පයක්, ඒ වගේම සීනි ග්‍රෑම් 750ක් පමණ, ඒ වගේම එනසාල් මාදුරු වගේ රස කරන ද්‍රව්‍ය කීපයක්, ඒ වගේම උණු වතුරත් අවශ්‍යයි. මුලින්ම කරන්නේ සීනි ග්‍රෑම් 750 වතුර ස්වල්පයක් එකතු කරලා ලිපේ තියලා උණු කරගන්නවා. ඊට ලුණු ස්වල්පයකුත් එකතු කරනවා. මේ දාන්නේ කිතුල් පැණි. කිතුල් පැණි වලින් කැවුම් වලට එකතු වෙන්නේ අමුතුම රසක්. අපි මේ මිශ්‍රණයට එකතු කරනවා කිතුල් පැණි බෝතල් කාලක් පමණ. මේ සීනි ටික නියම පදමට උණුනාට පස්සේ බුබුලු දාන ගණනට උණුනාට පස්සේ අපි ඒක බාගෙන ඒකට හාල් පිටි කිලෝක ප්‍රමාණය මිශ්‍ර කරනවා. ඒ මිශ්‍ර කරද්දී අපිට පාන් පිටි එමත් නැත්නම් තිරිඟු පිටි ග්‍රෑම් 100ක්, සමපෝෂ වැනි පිටි මිශ්‍රණයකින් ග්‍රෑම් 100ක් එකතු කරනවා. කැවුම් ගෙඩියේ නිමාව ලස්සන වෙන්නත් එහි මෘදු බව ආරක්ෂා කරන්නත් තමයි මෙවැනි වෙනත් පිටි වර්ග මීට එකතු කරන්නේ. ඊට පස්සේ ඒක අවශ්‍ය ප්‍රමාණයට උණු වතුර එකතු කරමින් අපි ඒක අවශ්‍ය ප්‍රමාණයට එනකම් මිශ්‍ර කරනවා. ඒකට එකතු කරනවා මාදුරු, එනසාල් වගේ, ඒ වගේම කජ්ජු, මේ වගේ රස දනවන, එහෙම නැත්නම් අපි තව තවත් රස වැඩි කරගන්න තවත් ද්‍රව්‍ය මේකට එකතු කරනවා. ඊට පස්සේ මේ පිටි මිශ්‍රණය පසුවදා වෙනකම් තියනවා. එතකොට තමයි පිටි ටික හොඳට පදම් වෙන්නේ. පසුවදා නැවතත් මේ පිටි ටික අරගෙන අපිට සිද්ධ වෙනවා අවශ්‍ය ප්‍රමාණයට උණු වතුර මිශ්‍ර කරමින් ඊට අවශ්‍ය සීනි ප්‍රතිශතය කොහොමද කියලා බලලා රස බලමින් ඊට අවශ්‍ය විදියට මේ පිටි මිශ්‍රණය සකස් කරගන්න කැවුම් හදන්න පුළුවන් ආකාරයට. අපි ඊළඟ වීඩියෝවෙන් ඉක්මනටම කතා කරනවා කොහොමද කැවුම් සාදාගන්නේ නියම ලස්සනට රසවත්ව කියලා. ඔබට කතා කළ මම චන්දන සිරිමල්. අපව සබස්ක්‍රයිබ් කරන, අපගේ වීඩියෝ ෂෙයා කරන, ලයික් කරන, කමෙන්ට් කරන ඔබට බොහොමත්ම ස්තුතියි. හමුවෙමු නැවතත් මෙවැනි වැදගත් වීඩියෝවකින් CH1 නාලිකාවෙන්.